සාදරයෙන් පිළිගන්නවා හතරෙනි රාවේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකක් එක්ක. අද ඔයගලන්ට මම අරගෙන ආවේ යාළුවනේ ඔයගලන්ගේ ෆෝන් එකේ ඔයගොල්ලෝ පාවිච්චි කරන ඕනෑම ෆෝන් එකක මොබයිල් data ඉතුරු කරගන්න පුළුවන් අලුත් මලුත් ක්‍රමයක් ගැන. මම දන්න විදිහට ඔයගලන්ට දැන්න තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි ඔයගොල්ලෝ ෆෝන් එකට කාඩ් එකක් දාපු ගමන් හිතා ගන්නවත් බැරි විදිහට ඉක්මනට වාෂ්ප වෙලා යනවා වගේ සල්ලි data ටික ඉවර වෙලා යනවා. ඔන්න ඔය ප්‍රශ්නෙට අපේ තියෙන මොබයිල් data ඉතුරු කරගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි යාළුවනේ අද මම කියලා දෙන්න හදන්නේ. වැඩි විස්තර නැතුව වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ අලුත්ම රහස කියලා. හරි යාළුවනේ මුලින්ම කියන්න කැමති මාව තාම subscribe කරපු නැති කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන්ම මාව subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන notification bell එක all දැම්මොත් මම අලුතෙන් වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්. හරි යාළුවනේ අපි වීඩියෝ එකට ගිහලා බලමු මොකද්ද මේ අලුත්ම application එක කියලා. මේ දේ කරන්න අපිට පොඩි ඇප්ලිකේෂන් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. ඒකේ link එක පල්ලෙහා description එකේ මම දාලා තිනවා. ඒකෙන් කියලා ඩවුන්ලෝඩ් කරගන්න. ඇප්ලිකේෂන් එකේ නම තමයි every time. මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක මම ඕපන් කරගන්න. මුල්ලරට ඕපන් වෙද්දී මෙන්න යාගේ ඉන්ටර්ෆේස් එක තමයි පෙන්වන්නේ. මුලින්ම කරන් තියෙනවා යාළුවනේ මේකේ පොඩි සෙටින් එකක් තියෙනවා හදාගන්න. මම මෙන්න මේ විදිහට apps කියන උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙන්න යාගේ මැසේජ් එකක් එනවා. ඒක allow කරන්න. ඊට පස්සේ ඔන්න ඔතනින් ඔයාලට පෙන්වනවා more downloading service කියලා එකක්. ඒක උඩ ටච් කරලා ඒක ඉස්සර ඔයාලට පෙන්වනවා every time කියලා එකක්. ඒක off කරලා තියෙනවා. ඒක අපි on කරගන්න ඕනේ. මෙන්න මෙතනින් පෙන්නනවා පොඩි ටික් එකක්. ඒක දාගත්ත ගමන් මෙන්න මේ විදිහට ඔටෝම ඔන් වෙනවා. ඊට පස්සේ ඕකෙන් බෑක් වෙලා ආයි පාරක් ඒ ඇප් එක උඩම ටච් කරන්න. ඒ උඩ ටච් කරපුවා ආයි මේ වගේ මැසේජ් එකක් එනවා. ඒක allow කරන්න. ඒක allow කරාට පස්සේ මෙන්න මෙතනින් පෙන්නනවා every time කියලා එකක්. ඒකත් අපි on කරගමු. මෙන්න මේ විදිහට on කරගත්තට පස්සේ ඕකෙන් බෑක් වුණාට පස්සේ setting එක අවසానයි. හරියටම මම මේ application එක ගැන පොඩියට පැහැදිලි කිරීමක් කරන්න. මේ application එක කරා අපිට පුළුවන් අපේ ෆෝන් එකේ තියෙන mobile data ඉතුරු කරගන්න. ඒ කියන්නේ mobile data අපේ ෆෝන් එකේ තියෙන mobile data වැය වෙන්නේ ඔයාලා දන්නේ නැති වගේ Play Store එකේ auto updating කියලා mode එකක් තියෙනවා. ඒක on වුණොත් ඔයාගේ ෆෝන් එකේ තියෙන application auto update වෙනවා. ඒ නිසාත් අපේ ෆෝන් එකේ තියෙන mobile data වැය වෙලා යන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් තමයි යාළුවනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන system එක. ඔය system එක update වුණත් අපේ ෆෝන් එකේ තියෙන data ටික වැය වෙලා යනවා. ඒ වගේම තමයි යාළුවනේ අපේ application use කරනකොට data on වෙලා තියෙන වෙලාවට අපේ application use කරනකොට ඒ application වල තියෙන එක එක ad play වෙනකොට ඒ අරහත් අපේ ෆෝන් එකේ තියෙන data ටික නැති වෙලා යනවා. ඔන්න ඔයාලට උදාහරණයක් විදිහට විසඳුමක් විදිහට තමයි යාළුවනේ මෙන්න මේ application එක මාර්ගන ආවේ. මේ application එකේ තියෙන option වලින් අපිට පුළුවන් ඔයාලට පේන විදිහ apps කියලා option එකක් තියෙනවා. අන්න ඒක උඩ touch කරන්න. ඒක උඩ touch කරාට පස්සේ මෙන්න ඔයාගේ interface එකක් පෙන්වනවා. මේකේ search bar එකක් පෙන්වනවා. ඒක උඩ touch කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔන්නම load වුණාට පස්සේ මෙන්න මේ විදිහට app ටිකක් පෙන්වනවා. මේ තින්නේ යාළුවනේ අපේ ෆෝන් එකේ තියෙන app ටික. මෙතනින් අපිට තෝරගන්න පුළුවන් data on කරපු ගමන් data හරහා run වෙන application තියෙනවා නම් අන්න ඒ application තෝරගෙන ඒ application වලට අපිට මෙන්න මේ වෙලාවට ඒ කියන්නේ අපේ උදේ 8ට හැරුණොත් උදේ 8ට මෙන්න මේ application ටික on වෙන්න ඕනේ data on වෙන්න ඕනේ ඊට පස්සේ අපි දවල් 12ට මේ application එකෙන් අයින් වෙනවා නම් මෙන්න මේ application එකේ තියෙන data ඔටෝම දවල් 12ට off වෙන්න ඕනේ අන්න ඒ විදිහට හදාගන්න පුළුවන් ඒක හදාගන්න ඒක කරන විදිහ මම පෙන්නන්න මෙන්න මේ විදිහට YouTube කියන එක මම උඩ ටච් කරනවා ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ YouTube එක ඔන්න වුණා YouTube කියන application එක අනිවාර්යයෙන්ම data අරන් යන application එක නිසායි මම ඒක තෝරගත්තේ ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතනින් on කියලා එකක් තියෙනවා ඒක ඉස්සරහා තියෙනවා click here to set the time කියලා එකක් ඒක ඉස්සරහා ටික එක on වෙලා තියෙනවා ඕක කරන් දෙන්න යනවනේ ඕක උඩ අපි ටච් කරනවා ඕක උඩ ටච් කරාට පස්සේ මෙතනින් තියෙන්නේ මම අර කලින් කිව්වා වගේ අපිට මෙතනින් time එකක් set කරන්න ඕනේ මම මෙන්න මේම 7 දානවා 7 දාලාවිල්ලා ඊට පස්සේ යාළුවනේ මේ 7ට තමයි මේ application එකේ data on වෙන්නේ. ඒ කියන්නේ YouTube එක run වෙන්න නම් ඒ run වෙන්න අවශ්‍ය කරන data ඔටෝම on වෙනවා මෙන්න මේ 8ට. ඊට පස්සේ මේක අපිට off කරන්න ඕනේ කියමු. අපි off කරන්න ඕනේ දවල් 12ට. මම මෙන්න මේ විදිහට 12 set කරලාවිල්ලා මේක ඕකේ කරනවා. දවල් 12 set කරලා මේක ඕකේ කරාට පස්සේ ඔයාලට sorry එක set වෙලා දින්නේ. දවල් 1ට තමයි මේක ඔටෝම data off වෙන්නේ. ඒ කියන්නේ උදේ 8ට on වෙච්ච data එක data on වෙන automaticallyම ඊට පස්සේ automaticallyම off වෙනවා දවල් 1ට ඊට පස්සේ යාළුවනේ මේ විදිහට අපිට හැමදාම සතිය දවස් 7ෙම කරගන්න ඕන මේ පල්ලෙහා තියෙන ටික් ටික ඕපන් කරන්න. ඒ පල්ලෙහා තියෙන ටික් ටික දැම්මට පස්සේ දාලා විල මේක ඕකේ කරාට පස්සේ ඒ ඇප්ලිකේෂන් එක හරියටම YouTube එක උදේ 8ට on වෙනවා. ඊට පස්සේ දවල් 1ට තමයි off වෙන්නේ. ඔන්න ඔය විදිහට පුළුවන් යාළුවනේ අපේ ෆෝන් එකේ තියෙන data හරහා run වෙන application ඔන්න ඔය විදිහට අපිට අවශ්‍ය කරන වෙලාවට on වෙන්නයි වෙලාවට off වෙන්නයි කස්ටමයිස් කරගන්න. ඊට පස්සේ තමයි ඊට පස්සේ වැදගත්ම දේ තමයි යාළුවනේ අපේ data on වෙන්න අනිවාර්යයෙන්ම Wi-Fi හරි mobile hotspot හරි mobile data හරි ඒ වගේ option එකක් තියෙන්න ඕනේ. ඔය option එකත් අපිට on වෙන්න ඕන වෙලාව off වෙන්න ඕන වෙලාව අපිට set කරගන්න පුළුවන්. මම මුලින්ම ඔය
මම මොබයිල් හොස්පොට් කියන එක මොබයිල් data කියන එක ඔන් කරන්න. ඔය මොබයිල් data එක ඔන් කරාට පස්සේ ඒකෙත් කරන්න තියෙන්නේ යාළුවනේ අපිට ටයිම් එක සෙට් කරන්න තියෙන්නේ. මම මෙන්න විදිහට ටයිම් එකක් දාගන්නවා. ඊට පස්සේ ඕෆ් කරන ටයිම් එකත් මෙන්න විදිහට දාගන්නවා. හරි යාළුවනේ දාලා ඉල්ල මට අවශ්‍ය කරන දවස් ටික මෙන්න විදිහට සෙට් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ කරන්න තියෙන්නේ ඕකේ කරන්න. ඉස්සෙල්ලා එක වගේම තමයි යාළුවනේ. දැන් මේකේ මොබයිල් data හරියටම 3:54 ඔන් වෙනවා. ආයෙමත් 7:54ට ඕෆ් වෙලා යනවා. ඔක ඔටෝමැටිකලි වෙන දෙයක් යාළුවනේ. ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේ ඇප්ලිකේෂන් එක හරහා අපිට පුළුවන් data වැය වෙන ප්‍රමාණය අඩු කරගන්න. ඒ මොකද අපිට අවශ්‍ය වෙලාවට පමණයි මේකේ data ඔන් වෙන්නෙත් ඕෆ් වෙන්නෙත්. අනිත් දේ තමයි යාළුවනේ ඔයාට ඔයා හිතන්න මේකේ තව ඔප්ෂන් එකක් දීලා තිනවා. ඔයා හිතන්න ඔයා මීටින් එකේ ඉන්නවා. ඔය මීටින් එකේ ඉන්න වෙලාවෙදී ඔයාට කලින් හරි කෝල් එකක් ආවොත් එතන පොඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. අපිට බාධාවක් වෙන නිසා. ඒකටත් පොඩි ඔප්ෂන් එකක් මේකේ දීලා තිනවා යාළුවනේ. ඔයාලට පේන නැති vibrate mode, sound mode, mute mode කියලා ඔප්ෂන් තුනක් වෙන්නලා තිනවා. මේක අර අපිට පුළුවන් ඔයාට මීටිමට යන වෙලාවට මේක vibrate හරි mute හරි කරගන්න. ඊට පස්සේ මීටිමින් එළියට එනකොට අපිට sound දාගන්නත් පුළුවන්. ඉස්සෙල්ලා වගේම මෙතනින් අපිට අවශ්‍ය කරන වෙලාවත් දිනෙත් විතරයි දාන්න තියෙන්නේ. ඊට පස්සේ ඕකේ කරන්න තියෙන්නේ. හරි යාළුවනේ ඔන්න ඔක තමයි යාළුවනේ අද මට කියලා දෙන්න ඕනුනේ. මම හිතනවා මේ ඇප්ලිකේෂන් එක හරහා ඔයාගේ මොබයිල් data ඉතුරු කරගන්න පුළුවන් හොඳම ඇප්ලිකේෂන් එකක් වෙන්න දී කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිත් අයට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මතක දෙයක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් කරන්න. අදට මම ඔයගොල්ලන්ගේ සමු ගන්නවා. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් එනතුරු හැමෝටම සුබ දවසක්.